රයිට්, අද අපි කරන්න යන්නේ මං ඔයාලට දෙනවා ඉංග්‍රීසි අකුරක්. මම ඒක වයිට් බෝඩ් එකේ ලියනවා. ඔයා මාකර් පෙන් එක උස්සන්නත් බැහැ. එකම ඉර දිගේ ආයිමත් එන්නත් බැහැ. වන් ෂොට් ඒ අකුර ලියන්න ඕනේ. තේරුණාද? හරි, ඒ කියන්නේ තනි ඉරකින් එක ඉරකින් ඇඳෙන්න ඕනේ. ඔව්, තනි ඉරකින් ඇඳෙන්න ඕනේ. එකම ඒ කියන්නේ ඔව් තනි ඉරකින් ඇඳෙන්න ඕනේ. ඒ කියන්නේ පෑන උස්සන්න නැතුව. ඔව්, පෑන උස්සන්නත් බැහැ. එකම ඉරවල ආයි රිවර්ස් එහෙම මෙහෙම යන්නත් බැහැ. මෙහෙම එන්න බැයි තනි. ආයි අනිත් පැත්තට එන්න බෑනේ. ඔක රිවර්ස් වෙනවනේ එහෙම වුණොත්. රිවර්ස් වෙන්න බෑ. චාන්ස් තුනයි දෙන්නේ. චාන්ස් තුනයි. දැන් එකක් ඉවරයි. කෝ ඒ මොකද්ද කරන්නේ? තව දෙපාරයිනේ. තව එක පාරයි. ඔයා ඇත්තටම ඔයා නම් ගණන් බෑ ඔයාට. වෙන ඉරි අඳින්නත් බෑ. වෙන ඉරි අඳින්න බෑ. ඉතින් අකුරු විකෘති වෙනවනේ එතකොට. මොකද දැන් ලාස්ට් චාන්ස් හොඳේ. තව දෙපාරක් තියෙනවා. තව දෙපාරක් කොහෙද තුනවන තියෙන්නේ? තව එක පාරයි. ඊ අකුරක් වෙන්න ඕනේ. ඉක්මනට අඳින්න මේක බැටරි නෑ ඔෆ් වෙයි. මට සිරි. හරි එතන. ඒවා කොහොමද ඇන්දේ? දී අකුරනේ වෙන්න ඕනේ.